අයිබෝන් සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් අපි අද කතා කරන්න යන්නේ කොහොමද පොලිස් රිපෝට් එකක් විශේෂයෙන් නිව්සීලන්ත වලට යනකොට කොහොමද අපි නිව්සීලන්ත යනකොට පොලිස් රිපෝට් එකක් ඇප්ලයි කරන්න කියලා. ඉතින් මේ පොලිස් රිපෝට් එක වැලිඩ් වෙන්නේ මාස 6යි. ඉතින් ඔයාගේ ඉන්ටේක් එක මාස 6කට කලින් නම් තියෙන්නේ. ඔයා පොලිස් රිපෝට් එකක් දැම්ම ඇප්ලයි කරන්න. ඒ වගේම මාස 6කට පස්සේ නම් තියෙන ඉන්ටේක් එක මාස 6ක් තියලා පොලිස් රිපෝට් එක ඇප්ලයි කරන්න. මොකද මාස 6ක් තමයි පොලිස් රිපෝට් එකේ වැලිඩිටි එක. මුලින්ම ඔයා යන්න ඕනේ police.lk කියන වෙබ්සයිට් එකට. වෙබ්සයිට් එකට ගියපුවාම මෙන්න මේ වගේ layout එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකේ අපි කරන්න ඕනේ police clearance කියන option එක. apply now. මෙන්න මේ වගේ layout එකක් තමයි ඔයාලට දකින්න හම්බෙන්නේ. ඒකෙදී අපි proceed කියන මෙන්න මෙතන තියෙන බටන් එක තමයි ක්ලික් කරන්න ඕනේ. ඔයාලට login වෙන්න පුළුවන් Google, LinkedIn, Facebook account එකකින් ඔයාලට login වෙන්න පුළුවන්. මම use කරේ Gmail account එක. proceed කියන බටන් එක ක්ලික් කරපුවාම මෙන්න මේ වගේ layout එකකට තමයි ඔයා එන්නේ. ඉතින් මම ඉක්මනට කතා කරගෙන යන්නම් කොහොමද ඇප්ලිකේෂන් එක ෆිල් කරන්න කියලා. මුලින්ම ඔයාගේ මූලික විස්තර ටික දාන්න තියෙන්නේ. account type එක, nationality, birth එක, age එක, identity card number එක ඔයාගේ අලුත් එකක් තියෙනවා නම් අලුත් එකේ details දාන්න පුළුවන්. මම මේ විදිහට විස්තර ටික දාගත්තා. passport number එක ඔයා අනිවාර්යෙන් දාන්න ඕනේ. confirm කරන්න passport number එක. මෙන්න මෙතන තමයි ඔයාට වැදගත් වෙන්නේ country එක මොකක්ද කියන එක. country එක අනිවාර්යයෙන්ම දාන්න ඕනේ New Zealand, Sri Lanka නෙවෙයි. මෙන්න මෙතන ඔයාට මෙතන ඔයා දාන්න ඕනේ New Zealand Immigration Service New Zealand. ඕක්ලන්ඩ් තියෙනවා වරදක් නැහැ, ඒකටත් දාන්න පුළුවන්. නමුත් New Zealand Immigration Service New Zealand කියලා දාපුවාම High Commission එක මේ යටින් auto fill වෙනවා. මෙන්න මේ විස්තර ටික The Immigration Office New Zealand Immigration Service එක යටින් auto වෙනවා. ඒ වගේම country එකත් New Zealand කියලා auto වෙනවා. ඉතින් මේක තමයි ගොඩක් අයට පැටල වෙන්නේ හරියට country එක දාන්න නැතිකම. ඔය ශ්‍රී ලංකා කියලා දැම්මොත් එහෙම වෙන option තමයි එන්නේ. ඉතින් ඒකින්ද ගොඩ මතක තියාගන්න country එක New Zealand කියලා දාන්න. අනික විස්තර ටිකත් ඔයාලට ප්‍රශ්නයක් වෙන්නේ fill කරනකොට. applicant full name එක NIC එකේ විදිහට passport එකේ විදිහට දාන්න ඕනේ. passport එකේ විදිහට ඔයා name එක print වෙන විදිහට දාන්න. passport issue කරපු date එක, present address එක, ඔයා ID එකේ තියෙන address එක ඔයාට දැනට ID එකේ තියෙන address එක ඔයා දාන්න. passport issue date එක, present address, දැනට ඔයා පදිංචිව සිටින ලිපිනය, identity card එකේ ලිපිනය දැනට තියෙන ලිපිනයවා
සඳහන් කරන්න. overseas address එකක් නැහැ. occupation එක ඔයාලට දාන්න පුළුවන්. මොනම occupation එක දැනට රැකියාවක නිරත වෙලා තියෙනවා නම් ඒක දාන්න. purpose එක අපි apply කරන්න police report එක මොකටද කියන එක. ඉතින් student නම් student දාන්න, work visa නම් work visa දාන්න. ඒ විස්තර ටික fill කරපුවාන් පස්සේ මෙන්න මේ විදිහට ඔයා apply කරන්නේ මොන කාලෙට police report එකක් ඔයා apply කරන්නේ මොන කාලෙටද කියන විස්තර ටික මෙතන දාන්න ඕනේ. ඔයා address දෙක තුනක හිටියා නම් ඒ address දෙක තුනම ඔයා දාන්න ඕනේ. ඉතින් මම මුලින්ම address දෙකක ඉඳලා තියෙනවා. මම මුලින්ම address එක දානවා මෙන්න මේ විදිහට. අසුවටේ 1.7 ඉඳන් 2001 වෙනකම් 2021 1.1 වෙනකම් මෙන්න මේ address එකේ හිටියා. ඉතින් මම ඒක fill කරලා ඉවරලා add කියන option එක දානවා. ඊට පස්සේ මෙන්න මේ වගේ row එකක් එනවා. අපි දෙවෙනි address එක ඊට පස්සේ ආයෙ අපි type කරන්න ඕන අලුත් address එක. table එක නිකන් එන්නේ අනිවාර්යෙන් add කියන එක click කරන්න. එතකොට තමයි මේ row එකේ කලින් සඳහන් කරපු විස්තර ටික system එකට ඇතුළත් වෙන්නේ. ඉතින් මගේ දෙවෙනි address එකේ විස්තර ටික මම මෙන්න මේ විදිහට දානවා. දැනට මම පදිංචිව සිටින ලිපිනයේ තොරතුරු මම දැනට පදිංචිව සිටින ලිපිනයේ මම ඉන්නේ 2021 ඉඳන්. ඉතින් මේ දක්වා මම ඉන්නවා. ඒ විස්තර ටිකත් ඇතුළත් කරන් පස්සේ add කියන එක මම ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ලිපිනයන් දෙකෙහිම විස්තර මෙන්න මේ විදිහට එනවා. address line 1 එකේ අපිට දාන්න පුළුවන් අපි police certificate එක address 1 එකේ අපිට දාන්න පුළුවන් අපිට අවශ්‍ය ලිපිනය police report එකේ. ඔයාගේ පරණ address එකක් වෙන්න පුළුවන්, අලුත් address එකක් වෙන්න පුළුවන්. මොන එක දැම්මත් ඔයාගේ මෙතන දාන address එකට තමයි police report එක ඔයාට එන්නේ. region එක, country එක, mobile number එක අනිවාර්යෙන් දාන්න. මොකද එයාලා එනකොට call කරනවා සමහරට විස්තර අහගන්න. ඉතින් අනිවාර්යෙන් mobile number එක දාන්න, email එක දාන්න, province එක දාන්න. ඊට පස්සේ අවශ්‍ය spouse ගේ විස්තර ටික දාන්න ඊගාවට. spouse ගේ full name එක, nationality එක, passport number එක, NIC number. අනිවාර්යෙන් ඔයා මෙන්න මේ විස්තර ටික, මෙන්න මේ ෆොටෝස් ටික ඔයා මොබයිල් ෆෝන් එකේ වුණත් ලබා ගන්න පුළුවන්. passport එකේ front page එක, back side එක මෙන්න මේ විදිහට මම apply කරනවා. upload කරන කී එක අනිවාර්යෙන් ඔයා touch කරන්න, නැත්නම් මේක upload වෙන්නේ නැහැ. ඉතින් file size එක අනිවාර්යෙන් kilobyte 250ට වඩා අඩු වෙන්න ඕන. ඔයාට online ඕන තරම් converter තියෙන ෆෝන් එකකින් ෆොටෝ එක අරගෙන ඔයාට convert කරන්න පුළුවන් kilobyte 250ට වඩා අඩු වෙන්න. ඉතින් මෙන්න මේ වගේ NIC එකේ විස්තර, NIC එකේ photos front side back side, ඒ වගේම birth certificate එකේ front side back side. ඉතින් මෙන්න මේ විස්තර ටික ඔයා upload කළා ඉවරුණාම මෙන්න මේ submit කියන එක ඔයා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට online pay කරන්න පුළුවන් 4000ක් දැනට ගන්නවා. ඉතින් මං හිතන්නේ
ඊළඟට තියෙන්නේ පේමන්ට් කරන්න කොහොමද කියලා. ඉතින් ඔන්ලයින් ඔයාලට පේමන්ට් කරන්න පුළුවන්. රුපියල් 4000ක් තැනට යාලා charge කරනවා. ඊට අමතර මුදලක් වුන් ලබා ගන්නේ නැහැ. ඉතින් සති 2ක් හෝ 3ක් ඇතුළත අනිවාර්යෙන් ඔයාලට පොලිස් රිපෝට් එක ඇප්ලයි කරපු ඇඩ්‍රස් එකටම අනිවාර්යෙන් ලැබෙනවා. ඒකින්ද ඔයා නිව්සීලන්ත යන්න බලාපොරොත්තු වෙන සිටිනවා නම් මේක අනිවාර්යෙන් මුලින්ම ඇප්ලයි කරන්න. මාස 6ක් තමයි වැලිඩ් වෙන්නේ. ඉතින් ඔයාගේ ඉන්ටේක් එක තියෙන්නේ මාස 6කට කලින් නම් ප්‍රශ්නයක් නැහැ. මාස 6කට පස්සේ නම් ඔයාට අනිවාර්යෙන් ලබා ගත යුතු වෙනවා. ඒකින්ද මාස 6ක් තියලා අනිවාර්යෙන් පොලිස් රිපෝට් එක ඇප්ලයි කරන්න. ඉතින් හැමෝටම සුබපතනවා නිව්සීලන්ත ඔයාගේ සිහිනය සැබෑ වෙන්න කියලා. මොනියම් හෝ දෙයක් ඔයාට මේ වීඩියෝ එකෙන් ලබා ගත්තා නම් ඔයා subscribe කරන්න අපිව